කොහොමද? ඉතින් ඔන්න අද නම් ආවේ සතුටුදායකම ආරංචියක් අරගෙන. ඒ ඇවිල්ලා අපේ channel එකට අද ලක්ෂයක් subscribersලා පිරුණු දවස. ඉතින් දැන් මේ වෙනකොට මම මේ කතා කරන මේ වෙලාව වෙනකොට ඇත්තටම ලක්ෂයට වඩා අධික ප්‍රමාණයක් එකතු වෙලා තියෙනවා අපිත් එක්ක. ඉතින් ඉතාමත්ම සතුටුදායක දෙයක් ඕනම පුද්ගලයෙක් YouTube එකට channel එකක් පටන් ගන්න එනකොට තියෙන හීනයක් තමයි මෙන්න මේ ලක්ෂයක් channel එකේ subscribersලා පිරෙන එක. ඉතින් ඒ හීනේ විදිහටම මටත් තිබ්බා. ඉතින් අද මේ වෙනකොට ඒ හීනේ සැබෑ කරගන්න පුළුවන් වෙච්ච එක ගැන මට ඇත්තටම ලොකු සතුටක් තියෙනවා හිතේ. විශේෂයෙන්ම දැන් වෙන beauty YouTubersලා අතරින් බැලුවාම ඒගොල්ලන්ට මුණ පාන්න නොවිච්ච ගොඩාක් බාධක කම්කටොළු මට විඳින්න උනා ගිය අවුරුද්ද ඇතුළතදී. ඉතින් ඒ කාලය ඇතුළත ඕගොල්ලෝ තමයි මාත් එක්ක හිටියේ දිගින් දිගටම වීඩියෝ කරන්න මාව දිරිගැන්නුවේ ඕගොල්ලෝ. බොහොම සුළුතරයක් මට අපහාස කරද්දී මට මගේ channel එක report කරන්න කියද්දී මට මාව unsubscribe කරන්න කියලා රැලි හදද්දී මගේ channel එකේ හිටපු බහුතරයක් ඔයාලා තමයි මාව නැගිට්ටවල මේ තැනින් තිබෙන්නේ නැහැ. අක්කේ ඔයා වීඩියෝ කරන්න අපි ඔයාගේ වීඩියෝස් බලනවා චතු දිගටම කරන්න කියලා මාව දිරිගැන්නුවේ ඕගොල්ලෝ. ඉතින් ඔයාලා නැත්තම් මං කවදාකවත් මේ තැනට එන්නේ නැහැ. ඕගොල්ලෝ හින්දා තමයි මම මේ තැනට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම කරන්නේ හරි දෙයක් කියලා මම දැනගෙන හිටියට ලෝකෙට මේ දේ ඔප්පු කරලා පෙන්නුවේ ලක්ෂයක් ඔයාලා. ඉතින් බොහොමත්ම ස්තුතියි. මගේ හිතේ ඔයාලා වෙනුවෙන් තියෙන ආදරේ මට කියලා නිම කරන්න වචන නැහැ. මොකද මම ඇත්තටම කැමති මේ ලක්ෂයක් දෙනාම මට එක දවසකදී මුණ ගැහෙන්න පුළුවන් නම් මම ඇත්තටම හරිම කැමති. ඉතින් මට පුළුවන් උපරිමයෙන් ඔයාලගේ ඉල්ලීම් වලට වීඩියෝ හදලා දාන එක තමයි මට කරන්න පුළුවන්. හැබැයි මේ කොරෝනා තත්ත්වය පහ වෙලා ගිය හැටියෙම ඉක්මනටම give away එකක් මම organize කරනවා ඔයගොල්ලන්ට. මොකද මං වෙනුවෙන් හිටපු ඔයාලා වෙනුවෙන් මම දෙයක් කළ යුතු නිසා. ඉතින් බොහොමත්ම ස්තුතියි. මේ සතුට කියලා මට නිම කරන්න බෑ. ලංකාවේ නෙවෙයි මුළු රටේම තියෙන මේ කොරෝනා තත්ත්වයත් එක්ක මට මේක හරියට සමරන්න පුළුවන් වාතාවරණයක් හැබැයි මගේ සතුට ඔයගොල්ලොත් එක්ක මට බෙදා හදා ගන්න පුළුවන්. ඒ හින්දාම තමයි මේ වීඩියෝ එක අද ඔයාලට ඉදිරිපත් කරන්නේ. ඉතින් කෙනෙක් සමහර විට දන්නේ නැතුව ඇති මේ YouTube ඉන්ඩස්ට්‍රි එකට මම ආවේ කොහොමද කියලා. ඉතින් ඒ ගැන කෙටි හැඳින්වීමක් කරන්නත් මම හිතුවා අද දවසේ. මම YouTube එකට එන්නේ 2016 දී චතු බ්ලොග්ස් කියන මගේ චතු බ්ලොග්ස් channel එකෙන් තමයි ඇත්තටම මම ඉස්සලම YouTube ඉන්ඩස්ට්‍රි එකට එන්නේ. ඉතින් මෙතනදී තමයි මම beauty videos, cooking videos, travel vlogs, entertainment videos මේ හැමදේම මම එක channel එකක් කරහා තමයි YouTube එකට ඉදිරිපත් කරේ. ඉතින් කාලයක් යනකොට මට තේරුණා ගොඩක් අයගේ ඉල්ලීම් තිබ්බාක්කේ වෙනම YouTube channel එකක් කරනවා නම් හොඳයි නේද ඔයා? මොකද දැන් අපි ඒක විතරක් බලන්න කැමති කට්ටිය පිරිසක් ඉන්නවා. ඉතින් ඒක නිසා වෙන channel එකක් කරනවා නම් හොඳයි නේද කියලා. ඉතින් ඒ ඉල්ලීම හින්දාම තමයි මගේ මේ සැලෝන් එක ඕපන් කිරීමත් එක්කම ගිය අවුරුද්දේ නැත්නම් 2018 දෙසැම්බර් මාසේ මෙන්න මේ Cosmo Beauty Studio කියන channel එක ඕපන් කරන්න මම හිතුවේ. ඉතින් වෘත්තියෙන් මම රූපලාවන්‍ය ශිල්පිනියක් අවුරුදු 12කට එහා අත්දැකීම් සමග සහ වෘත්තිමය පුහුණු වීම එක්ක නිසි qualification එක තමයි මම මේ ගමන අවුරුදු 12කට එහා කාලයක් එන්නේ. ඉතින් අවුරුදු 12ක් තිස්සේ මම එකතු කරගත්ත දැනුම අත්දැකීම් මේ සියල්ල උපයෝගී කරගෙන තමයි අද වෙනකොට ඔයගොල්ලන්ට මම වීඩියෝස් හදලා ගේන්නේ. ඉතින් කෙනෙක් beauty YouTuber කෙනෙක් වෙන්න ඉන්නවා නම් මගේ එකම උපදෙස තමන් කතා කරන දේ කුමක්ද සහ හරි වෘත්තමය සුදුසුකමකින් යුක්තව මේ දේ කරනවා නම් හොඳයි. මොකද එතකොට තමයි ඔයාලට ඔයගොල්ලන්ගේ viewers ලගේ හරියට විශ්වාසය දිනා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කොහොම හෝ වේවා. ඉතින් 2018 දෙසැම්බර් මාසේ පටන් ගත්ත පටන් ගැනීම මේ වෙනකොට ඇත්තටම ටිකක් දිගු ගමනක් කියලා දැනුණා ගිය අවුරුද්දේ වෙච්ච ප්‍රශ්නත් එක්ක කොහොම හෝ වේවා සමහර මාතෘකා ඇත්තටම සමාජයේ කවුරුත් කතා කරන්නේ නැති මාතෘකා පවා ඔයාලගේ ඉල්ලීම් මතම මම වීඩියෝස් කරලා දැම්මා. ඉතින් ඒව ගොඩක් වෙලාවල් වලට අපේ
ලංකාවේ විවිධ සමාජ මාධ්‍ය ජාල ඔස්සේ වැරදි අර්ථකථන එක්ක ඉදිරිපත් වෙච්ච අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ හැමදේමත් එක්ක මම ඒ වීඩියෝස් වල ගිහලා කමෙන්ට් කියෙව්වත් ඇත්තටම මගේ සබ්ස්ක්‍රයිබර්ස් නැත්නම් ඔයාලා මගේ පවුලේ සමාජිකයන් වගේ ඉන්න ඔයාලා තමයි මාව පරිස්සම් කරලා තියෙන්නේ. මොකද ඒ වෙනුවෙන් කතා කරලා තිබ්බෙත් ඕගොල්ලෝ තමයි. ඉතින් මට ඒව කියවද්දි තමයි ඇත්තටම ගොඩාක් ලොකු ධෛර්යයක් ලැබෙන්නේ. කවුරු මොන දේ කිව්වත් මගේ පිටිපස්සෙන් මට හොඳ පවුලක් ඉන්නවා කියලා මගේ YouTube පවුලේ සමාජිකයෝ ඉන්නවා කියන එක දැනෙන්නේ. ඉතින් මේ එක වීඩියෝ එකක් හදන්න ඇත්තටම ගොඩාක් මහන්සියක් සිද්ධ වෙනවා. ඇතම් කෙනෙක් හිතන්න පුළුවන් මේක හරි ලේසි කාර්යයක් කියලා. ඔයාලගේ හැම වීඩියෝ එකකටම දාන හැම කමෙන්ට් එකක්ම මම කියවනවා. එන්නේ ඒ කමෙන්ට් වලට මම රිප්ලයි දාන්නේ නැති වුණාට රිප්ලයි එකක් දානවට වඩා විස්තරාත්මක වීඩියෝ එකකින් ඔයගොල්ලෝට පිළිතුරක් සපයන එක තමයි මම දකින්නේ කරන්න පුළුවන් හොඳම රිප්ලයි එක කියන එක. ඉතින් ඒ හැම දෙයක්ම කියවලා බලලා ඔයගොල්ලන්ට අවශ්‍ය වීඩියෝස් වල සජෙෂන්ස් ටික වෙනම ලියාගෙන ඒත් එකම ඒවට අවශ්‍ය කරුණු කාරණා හරියාකාරව හොයලා බලලා ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න ටිකක් වෙලා යනවා. ඉතින් සමහර වෙලාවල් තියෙනවා දවස් 2-3 මම එකම වීඩියෝ එකට මහන්සි වෙන දවස් තියෙනවා. ඉතින් මේ හැම දෙයක් එක්කම වීඩියෝ එකක් කරලා දැම්මට පස්සේ ඔයාලගෙන් එන කමෙන්ට්ස් කියවන එක තරම් මට ආත්ම තෘප්තියක් වෙන කොහෙන්වත් ලැබෙන්නේ නැහැ. ඉතින් බොහොමත්ම ස්තුතියි ඕගොල්ලෝගේ ඒ ලැබෙන සහයෝගයට. ඔයාලා ඕනම ඔයගොල්ලෝ තියෙන ඕනම ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා නම් සමේ හිස කෙස්සල නියපොතු වල වගේ ඕනම ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා නම් ඕනම වෙලාවක කමෙන්ට් කරන්න. එතකොට ඒවා අනිවාර්යෙන්ම මම කියවලා ඉදිරියේදී ඒවලට පිළිතුරු විදිහට වීඩියෝස් එකතු කරනවා. ඉතින් මෙන්න මේ වීඩියෝස් හදන ක්‍රියාවලිය ගැන කතා කරොත් ටිකක් ඉතින් මේක ලේසි පහසු කාර්යයක් නෙවෙයි. මම තනියෙන් තමයි සමහරවිට රෙකෝඩින්ග්ස් කරන්නේ, එඩිට් කරන්නේ. විශේෂයෙන්ම දැන් මේ දවස්වල මේ කොරෝනා තත්ත්වයත් එක්ක මට සහයෝගයට කවුරුත් නැහැ. ඉතින් මේ වෙලාවෙදිත් මම තනියෙන් තමයි රෙකෝඩ් කරන්නේ, ඒත් එකම එඩිටින් කරන්නේ. ඉතින් සමහර දවස් තියෙනවා එඩිට් කළ වීඩියෝ එකක් ඉවර වෙනකොට පාන්දර 1-2 විතර වෙන අවස්ථා තියෙනවා. මීට අමතරව ඔයගොල්ලෝගේ වීඩියෝස් වලට එන හැම කමෙන්ට් එකක්ම මම කියවනවා. එන්නේ කමෙන්ට් වලට අදාළ වීඩියෝස් වල වීඩියෝ එකක් ඉදිරිපත් කරන්න කලින් සියලුම දත්තයන් එකතු කරගන්න එකත් ඉතාමත්ම වැදගත්. ඉතින් මේ හැම දෙයකටම ගොඩාක් මහන්සියක් සිද්ධ වෙනවා. මේ මහන්සියේ ප්‍රතිඵල විදිහට මම ඔයාලගේ කමෙන්ට්ස් කියවද්දි ඇත්තටම අර මහන්සිය බොරු දෙයකට නෙවෙයි මම මහන්සි වුණේ කියන තෘප්තිය මට ලැබෙනවා. ඉතින් බොහොමත්ම ස්තුතියි ඔයාලා මාත් එක්ක මෙච්චර කාලයක් රැඳිලා මේ වීඩියෝස් එක සම්බන්ධ වෙලා ඔයගොල්ලෝගේ අදහස් මාත් එක්ක බෙදාගෙන ඒත් එක්කම මාව දිරිමත් කරලා මේ තැනට අපි ඔක්කොලාම YouTube එකේ පවුලක් විදිහට මෙතනට එන්න ලැබුණ එක ගැන මං හරිම ස්තුතිවන්ත වෙනවා ඔයාලට. ඉතින් YouTube එකට ලක්ෂයක් සබ්ස්ක්‍රයිබර්ස්ලා පිරුණු වෙලාවේ මම හිතුවා ගොඩක් දෙනෙක්ගේ තියෙන මේ ප්‍රශ්නයක් ඇවිල්ලා ඒගොල්ලන්ගේ තියෙන ගැටලුකාරී තත්ත්වයන් කතා කරලා මේ වලට රිප්ලයි එකක් විදිහට වීඩියෝ වලට අමතරව මගෙන් පුද්ගලිකව රිප්ලයි එකක් බලාපොරොත්තු වෙන එක. ඉතින් මේ තියෙන කාර්යබහුලකමත් එක්ක මොකද මම YouTube කරන්නේ ඇත්තටම part time විදිහට නැත්නම් මගේ හොබි එකක් විදිහට තමයි මම YouTube කරන්නේ. මම full time YouTuber කෙනෙක් නෙමෙයි. ඉතින් full time මට සලෝන් එකක් තියෙනවා, දරුපලාවන්‍ය ගාරයක් තියෙනවා. මීට අමතරව මගේ පවුල ව්‍යාපාර කටයුතු වලට මම සම්බන්ධ වෙනවා. ඒවා එකක්වත් කොළඹ නෙමෙයි තියෙන්නේ. ඒවා ඔක්කොම තියෙන්නේ කොළඹින් පිට. ඉතින් ගොඩක් වෙලාවට වලට මම කොළඹ රැඳෙන්නෙත් නෑ. මම ගොඩක් වෙලාවට කොළඹින් පිට තමයි රැඳෙන්නේ. ඉතින් මේ සියලුම කාර්යබහුල ජීවිතයත් එක්ක තමයි මම මේ වීඩියෝ සියල්ල ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ. හැබැයි මට අවශ්‍යතාවයක් තිබ්බා ඔයගොල්ලෝ මේ අහන ප්‍රශ්න වලට පිළිතුරු පුද්ගලිකව ඔයගොල්ලන්ට සපයන්න විදිහක් හොයාගන්න. මොකද මම පහුගිය කාලේ මගේ ෆෝන් නම්බර් එකක් දීලා තිබ්බ. ඇත්තට මේකට එන කෝල්ස් ප්‍රමාණය මට හැන්ඩල් කරගන්න බැරි හින්දා තමයි නම්බරේ මං අයින් කරේ. ඉතින් හැබැයි ඒ වෙනුවට දැන් අලුත් ක්‍රමයක් මම හොයාගත්තේ. ඒ ඇවිල්ලා Facebook group එකක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් Facebook එකට ගිහිල්ලා Cosmo Beauty Family කියලා ගැහුවොත් මෙන්න මේ group එක හොයාගන්න. ඉතින් ඒ group එකත් එක්ක ඕගොල්ලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕගොල්ලන්ගේ ගැටලුකාරී තත්ත්වයන් ඒකට ඉදිරිපත් කරන්න පුළුවන්. මොකද ගොඩක් වෙලාවට මම විතරක්ම නෙවෙයි අතර ගොඩක් කට්ටිය මේ channel එකත් එක්කත් සම්බන්ධ වෙලා තියෙනවා. මම දැකලා තියෙනවා comment වල පවා මේ වලට පිළිතුරු සපයනවා. ඒ කියන්නේ මම මගේ පරණ වීඩියෝ වල දේවල් ඒගොල්ලෝ බලලා තියෙනවා නම්
කෙනෙක් ඒ වීඩියෝ එක බලලා නැතුව ප්‍රශ්නයක් අහනවා නම් අන්න ඒ ප්‍රශ්නෙට ගොඩාක් වෙලාවට මම දැකලා තියෙනවා අපේ YouTube පවුලේ සමාජිකයෝ ටික උත්තර දෙනවා. ඉතින් ඒක ඇත්තටම ගොඩක් හොඳ දෙයක්. මොකද තමන්ගේ දැනුම බෙදා හදා ගන්න එක ඉතාමත්ම හොඳ දෙයක්. ඉතින් මෙන්න මේ වගේ platform එකක් තමයි මෙන්න මේ YouTube එකෙන් පිට Facebook එකේ Cosmo Beauty Family කියන Facebook group එක මම හදන්න තීරණය කළේ. ඉතින් ඔයාලට පුළුවන් මම පල්ලෙහා link එක දාන්නම්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ link එකට ගිහිල්ලා ඒ group එකත් එක්ක සම්බන්ධ වෙලා ඔයගොල්ලෝගේ තියෙන රූපලාවන්‍ය ගැටලු සියල්ල ඒ group එකට යොමු කරන්න. ඉතින් ඒකට මම ඒක පුද්ගලිකව බලලා ඒවලට reply දාන්නම්. ඉතින් මෙන්න මෙහෙමයි මේ ගමන ආවේ. ඉතින් ඉක්මනටම මෙන්න මේ කොරෝනා තත්ත්වය ඉවර වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. මේක ඉවරුණත් එක්කම මෙහි හරි සැමරීම අපිට කරන්න පුළුවන් මේ දවස සමරන්න හිටියේ ඇත්තටම මෙහෙම නෙවෙයි මීට වඩා ගොඩාක් හොඳ විදියකට සමරන්න තිබ්බේ ඒ වුණාට රටේ තියෙන තත්ත්වයක් එක්ක තමයි මම තීරණය කරේ ඒ කිසි දෙයක් කරන්නේ නැහැ කියලා. ඉතින් අපි ඉස්සරහට බලමු අපිට මොකද්ද කරන්න පුළුවන් කියලා. ඉතින් රැඳී ඉන්න තාමත් subscribe වෙලා නැත්නම් මගේ channel එකට දැම්මම subscribe කරන්න. මොකද ඉස්සරහට ටිකක් වෙනස් විදිහේ දේවල් ගොඩක් එකතු කරන්න බලාපොරොත්තු වෙනවා. hair beauty nails වලට අමතරව තව විවිධ විෂය කරුණු මේ channel එක හරහා ඔයගොල්ලන්ට ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝගේ දැනුම වැඩි කරන්න, ඔයගොල්ලෝගේ ජීවිතයට අලුත් දෙයක් එකතු කරන්න මම උත්සාහ කරනවා. ඉතින් අපිට දැන් ලක්ෂේ කඩේම පහු කරා ඊළඟ කඩේම තියෙන්නේ මිලියනයේ කඩේම. ඉතින් මේක වැඩි දුරක් නෑ අපි හරියට හිතුවොත් අපි ඔක්කොම එකතු වුණොත්. ඉතින් බොහොමත්ම ස්තුතියි නැවතත් කියනවා. බොහොමත්ම ස්තුතියි. ඔයාලා නැත්තම් මේ ගමන මට කවදාකවත් එන්න හම්බ වෙන්නේ නෑ. ඕගොල්ලෝගේ දිරිගැන්වීම්, උපදෙස් සහ පැසසුම් එක්ක තමයි මම මේ ගමන මෙච්චර ඉක්මනට ආවේ. ඉතින් බොහොමත්ම ස්තුතියි. ඉස්සරහටත් ඔයාලා මාත් එක්ක මේ විදිහටම රැඳී සිටී කියලා මම හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.